ළමයි අනාගතේ ඔයාට රස්සාවක් කරන්න උගන්වන මනුස්සයාට ගෞරව කරපන් අපිට වඩා. හේතුව ඒ මනුස්සයා තමයි උඹ ඇතුලේ තියෙන හැකියාව දැනුම සල්ලි කරන්න උගන්වන්නේ. උඹ රස්සාවක් කරන්න දන්නේ නැති කාලෙක උඹ කරන මෝඩකම් ටික ඉවසගෙන කිසිම ප්‍රතිලාභයක් නැතුව උඹට හැමදේම ඉගන්නපු ඒ මනුස්සයාට පින් දීපන්. මොකද හරි රැකියාවක් උගන්වන මනුස්සයෙක් නොලැබුණොත් උඹ අනාගතේ නිසි තැනට යන්නේ නෑ ළමයි. මටත් ඉන්නවා ඒ වගේ මගේ මේ රස්සාව උගන්නපු කෙනෙක්. ඒ තමයි හේමා සර්. අද මම මෙච්චර ළමයි ගානකට උගන්වන්නේ ඒ සර් කියලා දුන්න දේවල් වල. ඒ නිසා අනාගතයේ දවසක තමන් අනිත් හැම දෙයකටම වඩා තමන්ට තමන්ගේ රස්සාව කරන්න අත හුරු කරපු මනුස්සයාට ගරු කරන්න, පිහිට වෙන්න, පින් දෙන්න මතක තියාගන්න.